ना किसी बाल बने देता है इस तरह में कार्य सीधा आराम है तो मैं यहाँ पे जा रहा हूँ ना मैं कितना नमस्य अच्छा मैं आगे आराम कर तूने तो बस ये थिंग ठीक है ना ना माँ थिंग अभी मैं इस तरह में अभी इसी में तो ना मैं कर रही ना देने का नाम देना मैं ये आगे रहे गिरिंग का टिकट तो नहीं ना අපේ මේ ස්ථානයේ තියෙන ස්ථාන ප්‍රදේශයට අවශ්‍ය කරන ළමයින්ගේ අවුරුද්දේ දවස කරන සේවාවක් අපි සිදු කරනවා. ඒ අතරතුරේ පොහොය දවසට මේ භාවනා වැඩසටහන වලට තියෙනවා. ඊළඟට සන්ධ්‍යා කාල බෝධි පූජායි වගේ කටයුතු කරනවා. ඒ වගේ ගමට ප්‍රදේශයට අවශ්‍ය කරන සාසනික කටයුතු ප්‍රමාණය සිද්ධ වෙගෙන යනවා. අතරතුරේ අපිට ස්ථානයට ඉතින් අඩුපාඩුවක් වශයෙන් මම ඉතින් පවතින චෛත්‍යරාජන් වහන්සේ නම ධර්මශාලාවක් තියෙනවා නම් හොඳයි ඉතින් එහෙම තමයි අඩුපාඩු වශයෙන් තියෙන්නේ ඒත් ඒවා ඉතින් අපි ස්ථානයේ දායක පවුල් සාමාන්‍යයෙන් අපිට 25ක් විතර වගේ තමයි ඉඳෙන්නේ ඒ අයගේ උදව් උපකාරයෙන් තව අපට ගම්වාසීන්ගේ උදව් උපකාර වලින් ස්ථානයේ වැඩ දිගට කරගෙන යනවා.